හරි අද ඔයගලන්ට පොඩි ගැජට් එකක් ගැන පොඩි රිවිව් එකක් දෙන්න ආවේ. ඔයගලන්ට පේන්නේ මෙන්න මේ එක තමයි. මේකට අපි කියන්නේ LED Aerocraft Strobe light කියලා. මේක නොයෙකුත් නම් වලින් එක එකයි හඳුන්වනවා. සාමාන්‍යයෙන් හඳුන්වන්නේ මේකට Aerocraft LED light කියලා තමයි. මේක ඔයගොල්ලෝ අන්තර්ජාලයේ වගේම AliExpress එකේ සෑහෙන ඔයගොල්ලෝ ගොඩක් තැන්වල දැකලාදී මේක ගොඩක් අය පාවිච්චි කරන්නේ ඔය බයික් වල පිටිපස්සට වගේ ගහනවා ලස්සනට මේක පේන විදියට. ඒ වගේම ඔයගලන්ට ඩ්‍රෝන් වලට මේක සවි කරන්න පුළුවන්. මොකද ඔය කලුවරේ වගේ මේක ඔයගොල්ලෝ ඩ්‍රෝන් එක ෆ්ලයි කරාට පස්සේ ඔයගලන්ට ඩ්‍රෝන් එක තියෙන තැන හරියට බලා ගන්න පුළුවන්. ඒ වගේ දේවල් වලට මේක පාවිච්චි කරනවා. මේ පැකේජ් එක ගත්ත ගම ඔයගලන්ට මෙන්න මේ වගේ තමයි පේන්නේ. මේකේ මම පෙන්නන ඔයගලන්ට මේකේ මොනවද මේක ඇතුලේ මේන පාර්ට්ස් මොනවද කියලා. එකින් එක ඔයගලන්ට මේ පැකේජ් එක මේක ඇතුලේ තියෙන ටික එලියට ගත්තාට පස්සේ තියෙන මෙන්න මේවා මට මේ තනිය අතින් පෙන්න හින්දා ටිකක් අමාරුයි. මෙන්න මේ වගේ මැනුවල් එකක් එනවා. මේ මැනුවල් මේ කොළ දෙකේම එකමයි තියෙන්නේ නම් මෙන්න මේ වගේ මැනුවල් එකක් එන්නේ ඔයගලන්ට පේන විදිහට. මේක නම් එච්චර දෙයක් නෑ. මේ පැකේජ් එකත් එක්ක මේකත් එනවා. පොඩි විස්තරයක් තියෙන්නේ මේ ලයිට් එක ගැන. ඒ වගේම ඔයගලන්ට මේ තියෙන ලයිට් එක මේක මම පස්සේ වෙන්නනම්. මේ ලයිට් එක ඔයගලගේ බයික් එකට හරි ඩ්‍රෝන් එකට හරි ඒ අදාළ තැනට අලව ගන්න පුළුවන් වෙන්න වෙල්ක්‍රෝ ස්ටිකර් 3ක් ඇවිල්ලා දිනවා මේ විදිහට. මෙතනින් මේ එකක් හොඳටම ප්‍රමාණවත්. මේ 3ක් ඇවිල්ලා තිබ්බට වැඩිපුරත් එක්ක සෙට් දෙකක්ම සෙට් 3ක්ම ඇවිල්ලා දිනවා වැඩිපුර සෙට් දෙකක් එක්ක. මේකෙන් ඔයගලන්ට පුළුවන් මේ ඔයගලන්ගේ අදාළ තැනට මේ ලයිට් එක ලස්සනට ප්ලේස් කරගන්න. මේ වෙල්ක්‍රෝ මේ සෙට් දෙකකින් එකක් ඔයගොල්ලෝ ලයිට් එක අලවලා අනිත් එක ඔයගලන්ගේ ලයිට් එක අලවන්න ඕනි. අනිත් තැනින් අලවුවට පස්සේ ඔයගලන්ට බොහොම ලේසියෙන් මේ ලයිට් එක එතෙන්ට ප්ලේස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අලවන්න නැත්නම් ඔයගොල්ලෝ නිකන් මොකක් හරි බයික් එකේ වගේ එක්ක ඩ්‍රෝන් එකේ වගේ මොකක් හරි බටයක් වගේ තියෙන තැනක ඔයගලන්ට මේක ලයිට් එක සෙට් කරගන්න ඕන නම් මෙන්න මේ රබර් බෑන්ඩ් වගේ දීලා තියෙන අපිට 4ක්. මේවා යූස් කරලා ඔයගලන්ට කිසි ප්‍රශ්නයක් නැතුව අදාළ තැනට මේක ප්ලේස් කරගන්න පුළුවන්. මේ බෑන්ඩ් එක මේ ලයිට් එකේ තියෙන මෙන්න මේ දෙපැත්තේ තියෙන පොඩි කොකු දෙකට දාලා ඔයගලන්ට මේක සෙට් කරගන්න පුළුවන්. ඒ වගේම මේක charge කරගන්න මේක USB වලින් charge කරන්න දෙන්නේ. මේක බැටරි එකෙන් වැඩ කරන්නේ. ඔයගලන්ට පොඩි mini charging cable එකක් මේ පැකේජ් එකත් එක්ක එනවා. මේ තියෙන මේ charging cable එක ඔයගලන්ට පේනවා ඇති. micro USB charging port එකක් තියෙන්නේ. මේකෙන් තමයි මේක charge කරන්න දෙන්නේ. හරි අපි දැන් බලමු බල්බ් එක දිහා. ලයිට් එක මේ තියෙන්නේ අපේ ලයිට් එක තමයි. මේක තමයි LED Aerocraft Strobe light කියන්නේ. ඔයගොල්ලෝ පේන ඇති මේක සම්පූර්ණයෙන් ප්ලාස්ටික් වලින් හදලා තින්නේ. ඒ වගේම මේක බැටරි එකකින් වැඩ කරන්නේ. මේකට වයර් ලයින් එකක් නෙමෙයි තියෙන්නේ. ඔයගොල්ලෝ ඉලෙක්ට්‍රික් ගැනම සාමාන්‍යයෙන් දෙයක් දන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක ගලවලා වයර් ලයින් එකට සම්බන්ධ කරලා ස්විච් එකක් වගේ දාලා පාවිච්චි කරන්න බයික් එකකට වගේ නම්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න දැම්ම මම ફોකස් කරනවා. මේ පේනවා ඇති මයික්‍රෝ USB පෝට් එකක් තියෙන්නේ. මේ මයික්‍රෝ USB පෝට් එකෙන් මේක charge කරලා තමයි ඔයගොල්ලන්ට මේක අදාළ තැන මේ විදිහට සෙට් කරන්න තියෙන්නේ. මෙන්න මෙතෙන්ට තමයි මම ඔයගොල්ලන්ට කලින් පෙන්නපු මෙන්න මේ වෙල්ක්‍රෝ ස්ටිකර් එකක් අලවන්න තියෙන්නේ. මේ ස්ටිකර් එකේ අනිත් කොටස ඔයගොල්ලන්ට මේ ලයිට් එක ප්ලේස් කරන්න ඕනේ තැනින් ඇලුවා නම් හරි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ පිට පෙනුව මෙන්න මේව තමයි මේකේ හැඩේ තියෙන්නේ. මෙන්න මේ වගේ
ඇත්තට මේක charge වෙන්න බොහොම පොඩි වෙලාවක් යන්නේ මේක පැයකටත් අඩු කාලයක් යන්නේ මේක සම්පූර්ණයෙන්ම charge වෙන්න. එකපාරක් charge කරාට පස්සේ ඔයගලන්ට මේක එක දිගට පැය 7ක් 8ක් වගේ කාලයක් කිසිම ගැටලුවක් නැතුව එක දිගට මේක on කරලා තියන්න පුළුවන්. මම ඔයගලන්ට පෙන්නන්නම් මේක on කරන විදිය. මේකේ සියලුම function සිද්ධ වෙන්නේ එක බටන් එකකින්. මේ තියෙන බටන් එක ඔයගලන්ට පේනවා නේද? මෙන්න මේ බටන් එකෙන් තමයි මේක ඔක්කොම දේවල් ටික කරන්නේ. මේ ඔයගොල්ලෝ මේක on කරන්න තියෙන්නේ මේ බටන් එක තප්පර 3ක් විතර එක දිගට ප්‍රෙස් කරගෙන ඉන්න. එතකොට මේක on වෙනවා. මම ඔයගලන්ට පෙන්නන්නම් on කරන විදිය. මේක බටන් මම දැන් ඔබාගෙන ඉන්නවා. ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මේ විදිහට on වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට මේ තියෙන බටන් එක තව එකපාරක් normal press කරගපුවම මේකේ තියෙන mods ගොඩක් තියෙනවා. මේ lights පත් වෙන patterns මේකේ lights 7ක් තියෙනවා. color 7ක් තියෙනවා. මේ 7 එක එක mod වලට එක එක pattern වලට මේ බටන් එක ගහම මේ විදිහට මාරු වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මම මේක එක එක mods වලට ටට්ටක් ගාලා දාලා පෙන්නන්නම්. ඔයගලන්ට පේනවා ඇති මේක මාරම ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. සමහර විට මේ ෆෝන් එක රෙකෝඩ් කරන හින්දා කලර්ස් හරියටම පේන්නේ නැතුව ඇති. නමුත් මේක PVSින් බලනකොට පට්ටම ලස්සන කලර්ස් ටිකක් තියෙන. මේක ගොඩක් සමහර විට මේ රූම් එකේ මගේ ලයිට් එක දාලා හින්දා මේකේ කලර්ස් හරියටම පේන්නේ නැති වෙන්නත් ඇති. මේක කළුවරක වගේ බැලුවොත් මාරම ලස්සනට ඔයගලන්ට බලන්න පුළුවන්. මෙන්න මේ පැටර්න් එක මාර ලස්සනයි. රතු පාටයි සුදු පාටයි මාරුවට බත් වෙන පැටර්න් එකක් මේක. මේක ඔයගලගේ බයික් එකට වගේ සෙට් කරලා ඔන් කරගෙන ඉවත් ගොඩක් ලස්සනට බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම තව මේ පැටර්න් එකේදී කලර් ඔක්කොම මාරුවට යනවා. මේ වගේ පැටර්න් ගොඩක් මේකේ තියෙනවා. ටක් ගාලා බලමු ඔක්කොම. එන්න මේකත් මාරම ගති පැටර්න් එකක් ඔයගලන්ට පේන්නේ ඇති. සාමාන්‍යයෙන් හෙලිකොප්ටරයක් ප්ලේන් එකක් වගේ යනකොට මේ වගේ ලයිට් එක ඔයගලන්ට කළුවරේ වගේ යන වෙලාවක බලා ගන්න පුළුවන්. ඒ ලයින් එක තමයි මේකේ මේ දීලා තියෙන්නේ. මාරම ගති මේ පැටර්න් එක. මේක කළුවරේ වගේ ඔයගොල්ලෝ ටෙස්ට් කරලා බලුවොත් මාරම ලස්සනට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මේ රූම් එකේ එළියේ ඉඳන් මේක හරියටම ඔයගලන්ට පේන්නේ නැති වෙයි. මේ මොඩ් එකට දැම්මම කලර් එක පත් වෙලාම දෙනවා ඔයගලන්ට. ඔයගලන්ගේ ගෙදර
කරන්ට් එක නැති වෙලාවක වගේ මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ කැම්පින් වගේ කී වෙලාවක ඔයගොල්ලන්ගේ ටෙන්ට් එකට එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඉන්න තැනට ටෙම්පරරි එළියක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මාරම එළිය මේක කලවරේ පත්තු කරලා බලුවොත් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. හරි මං හිතන්නේ මේ ආපහු යන්නේ කලින් පැටර්න් ටිකමයි ඔයගලන්ට පේන විදිහ. ඔන්න ඕම තමයි මේකේ පැටර්න් ස්ටයිල් එක තියෙන්නේ. අපිට මේක ඕෆ් කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ මේකේ මේ බටන් එක තව පාරක් තප්පර කීපයක් ප්‍රෙස් කරගෙන ඉන්න තියෙන්නේ. එතකොට මේක නිකම්ම ඕෆ් වෙනවා. මම දැන් ඔයගලන්ට ඕෆ් කරලා පෙන්නන්නම්. දැක්කද? ඔය දේ තමයි මේක ඔෆ් කරන්නේ. එහෙනම් ඔයගලන්ට මම හිතනවා යම් කිසි අයිඩියා එකක් මේ ගැජට් එක ගැන ගන්න නැති කියලා. පොඩි වුණාට මේක මාරම ක්වොලිටි. ඔයගලන්ගේ බයික් එකකට වගේ මේක සෙට් කරගන්න තියෙනවා. ගොඩක් ලස්සනට වෙයි. ඔයගොල්ලෝ බලන්න YouTube එකේ තව වීඩියෝ තියෙනවා මේ ගැජට් එක සම්බන්ධව. ගොඩක් ලස්සන බයික් වලට හයි කරපුවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ වීඩියෝත් බලලා මේ අයිටම් එක ගැන අදහසක් ගන්න. මේක මම කරේ මොකද ලංකාවේ කවුරුත් මේ ගැන වීඩියෝ එකක් කරලා තිබ්බේ නැහැ. ඒ වගේම මේ වගේ පැහැදිලිව වීඩියෝ එකක් YouTube එකේ තිබ්බේ නැහැ කොහෙවත්. ඒකයි මම ඔයගලන්ට පොඩි දාලා අදහසක් ගන්න හරි මේ වීඩියෝ එක කරේ. එහෙනම් ඔයගලන්ට මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. තව පාරක් ඔයගලන්ට කියන්න ඕනේ මේක ෆුල් charge වෙන්න පැයක්වත් යන්නේ නැහැ. ෆුල් charge කරලා පස්සේ එකපාරක් මේක පැය 7ක් 8ක් එක දිගට කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන ලොකුම විශේෂත්වය. පොඩි වුණාට වැඩ පොඩි නෑ. හරි එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් මම නතර කරනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ජය වේවා.